හෙලෝ. අයියෝ තාම පාර හොයාගත්තේ නැද්ද? නෑ නෑ, අර කරුණේ මාමගේ කඩේ ගාවින් දාන්න. ඔව් එතනින් වමට. ආ ඔව්. අයියෝ මළගෙයක්? නෑ නෑ, කවුරුත් මැරිලා නෑ මෙහි. නෑ නෑ, මේ පාරේ කවුරුත් මැරිලා නෑ. වෙඩින් එකක්? අයියෝ මොනාද අනේ ඔයා මළගෙවලුයි වෙඩින් ගෙවලුයි අස්සේ යන්නේ. ඔය කරුණේ මාමගේ කඩේ ගාවින් දානවා. දාලා මීටර් 500ක් 600ක් විතර ඉස්සරහට එන්න. ඔව් ඔව් සියඹලා ගහක් තියෙනවා. අයියෝ දෙයියනේ මේ මිනිහට පාර කියලා මට මහන්සි. ඔව් ඔව් ඔව්. කනත්තක්? කනත්තට උඹ පලයන්. නෑ නෑ, කනත්තක් නෑ. නෑ නෑ. වමට වමට. මම දකුණට කිව්වේ නෑ නේ, මම කිව්වේ වමට කියලා. මොනාද මං ලිඳක්? ලිඳක් කොහෙද තියෙන්නේ? ලිඳක් නෑ නෑ නෑ, මෙහෙ කොහෙවත් ලිඳ නෑ. නෑ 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 නෑ. මේ කූරි අයියේ මං හොඳ වැඩක් කියන්නම්. මේ අහන්නකෝ, ඔය පාර්සල් එක මට එපා. ඔයා ඔය පාර්සල් එකත් කාලා අනේ මාවත් කාපියව්. ඇයි බං කී සැරයක් පාර කිව්වද මේ මනුස්සයට? නෑ එපා, මට එපා පාර්සල් එපා. ඕක කැන්සල් කරන්න. නෑ මට ගෙයක් නෑ. නෑ මට ගෙදරට එන්න පාරකුත් නෑ. හරි පාර්සල් එක රිටර්න් කරන්න. හරි හරි. අයියෝ දෙයියනේ, ආයි නම් මතක ඇති කාලෙක ඔන්ලයින් නම් ඕඩර් දාන්න. අයියෝ කෑවා මාව උදේ පාන්දර.